බය වෙන්න දෙයක් නෑ සුද්දා. ගහන්න ගහන්න ආ හිතනවා. පරණ වෙන්න පරණ වෙන්න වයින් බලන්න. පල් වෙන්න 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 තමයි ඒක රහ වැඩි. අන්න ගුණේ වැඩි. ඒ වගේ තමයි යුරේනි කියන්නේ. යුරේනි කියන්නේ වයින් පල් එකක්. වෙන්න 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 වෙන්න. Nice. Good morning. බඩුව. Wait a minute. Who are you? බය වෙන්න දෙයක් නෑ සුද්දා. ගහන්න ගහන්න ආ හිතනවා. අක්කලාගේ දංගලයට කොල්ල මන මලයි. ලිලි කියන්නේ කවුද කියලා? කවුද? ලිලි. ලිලි? ඒ ළඟදි ගෙනාපු මගේ බවුලෙක්. ලේනෙක්. Okay. නෑ නේ. එහෙනම්? ෂිට්සු කෙනෙක්. ඈ? බව්වෙක්. බව්වෙක්. බල්ලෙක් කියන්නේ සිංහල භාෂාවෙන්. වැඩින් බලනවා 7:08 අග්නි පියාපත් බලනවා 8ට ලයිව් ඇට් 8 බලනවා 8:08 හොඳ වැඩේ බලනවා 9ට හදවතේ කතාව බලනවා 9:08 සීන සමාගම් බලනවා ගොඩක් සතුටුයි. දැනගනින්. ඉස්සෙල්ලා දැනගනින් කතා කරන්න ඉගෙන ගනින්. තේරුණාද? පලයන් යන්න. පලයන්. බාබා. යකෝ යකෝ බඩුවක් වුණා බඩුවක් නැතුව සලකන්න ඉගෙන ගනින්. කොණ්ඩයා. පලයන් එසි. කවුද අම්මට සල්ලි දෙන්නේ ෂොපින් කරන්න? ඇයි මං පඩි ගන්නෙ? ආ ඒකනේ. ඒ කියන්නේ ෂොපින් කරන්න දාවේ නැත්තම් මගේ වැඩේ ෂොපින් කරන වැඩේ. Okay. දුටු තැන මම අර යනවා. දුටු තැන ඇඳුම් ගත්තා. නෑ ඔළුවේ 1000ක් තියුණත් මං සත පහකට ගණන් ගන්නවා. මීට වැඩිය හොඳයි. වැඩක් නෑ වැඩක් නෑ ප්‍රශ්න වැඩක් නෑ. ඉතින් පොළොවට පස් වෙනවා කවදා. ඔයාට මේ වගේ එකක් ලස්සන නැද්ද? මෙන්න මේ වගේ එකක්. ඒක නිකන් දෙන්නේ නෑ. මම ලොකු වැරැද්දක් කළා. මම මෙයාට හොරෙන් කෙල්ලෙක් එක්ක සම්බන්ධකමක් පැවැත්වුවා. මම එයත් එක්ක නුවර වටේ ඇවිද්දා. සහස්‍ර උයන එක්කන් ගියා. එයාට අච්චාරු අරන් දුන්නා. ඒ විතරක් නෙමෙයි, එයාට මං ටෙඩි බෙයා කෙනෙකුත් අරන් දුන්නා. ඒ හැමදේම කරේ මම මගේ වයිෆ්ට හොරෙන්. ඒක නිසා මම සමාව ගන්නවා. अंजलि नहीं अंजलि मेरी बात सुनो सुनो तो अंजलि अरे अरे तेरी बहन की अंजलि चल बैग उठा बैग उठा මහා चल उठा चल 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 भीतर जल्दी भीतर चल। Parabéns pra ele! Muito bem! Ele é maravilhoso! හොඳ ලේලි කෙනෙක් ඉන්නවා නම් අපේ පුතාට කැමති වෙන්න. මේ දෑවැදි ඕනේ නෑ. අවංකවම අපිටත් ආදරේ වෙලා ඉන්න හොඳ යහපත් ලේලි කෙනෙක් අපි හොයනවා. මම මේ පිරිමි ළමයිට කියන්නේ මේ මං ගෑණියෙක් වගේ ඇඳ පළියට සාරියක් ඇඳ පළියට ගවුමක් ඇඳ පළියට මං ගෑණියෙක් උන් නෑ. මගේ පස්සෙන් එන්න එපා එක එක ඒවා කී කී ටෝක් කර කර මේ බුදියණ්ඩයි ලව් කරණ්ඩයි ඒවට එන්න එපා මං ආස නෑ ඒවට. ඒවට මට කට්ටිය ඉන්න ඕන තරම්. මට මේ Facebook වල TikTok වල මිනිස්සු ඕනේ නෑ මේ ඒවා කරගන්න. කරන්නම දෙයක් නැති වුණොත් එළවලු තියෙනවනේ වම්බුඩු ගෙඩියක් හරි අරන් ඔබා ගන්නවා. ඔබලට වැඩක් නෑ නේ බං. කැමති නෑ මං එක එකෙක් පස්සේ සෙකන්ඩ් වෙන්න එක එක එව්වට..